මම සංජීවනී කෞශල්‍යා. අපි පොළොන්නරුව ඉඳලා ආවේ. මගේ දරුවගේ අවුරුදු 6ක දරුවගේ වකුගඩුවල ගල් ඉවත් කිරීමේ ශල්‍ය කර්මයක් සිදු කරන්න තමයි අපි හේමාස ආයතනයට පැමිණෙන්නේ. මගේ දරුවට මුලින්ම වකුගඩුවල ගල් තියෙනවා කියලා අඳුරගන්නේ මාස 9 දී. ඒ කාලේ ඉඳලා විවිධ වෛද්‍යකම විවිධ රෝහල්වල විවිධ ආයතනවල අපි මේ ගල් අපිට ගැළපෙන විදිහට අපේ හිතට යම් විශ්වාසයකින් ඉවත් කරගන්න පුළුවන් ආකාරයක් ගැන සොයා බැලුවා. නමුත් අපේ හිතට එහෙම ක්‍රමයක් ලැබුණේ නැහැ. විවිධ ක්‍රමවලට අපි මේ දරුවා යොමු කරන්න බය වුණා. ඇත්තටම ඒ අතරේ තමයි අපි YouTube නාලිකාවේ වීඩියෝකින් දකින්නේ මේ අපේ විශේෂඥ වෛද්‍ය අරුණ නන්දසේන මහත්මයාගේ මේ වකුගඩුවල ශල්‍ය කර්මයකින් තොරව මේ කැමරාවක් දාලා ඒ මුත්‍රා මාර්ගය හරහා ගල් සම්පූර්ණයෙන්ම ඉවත් කරන ශල්‍ය කර්මයක් පිළිබඳ අපිට තොරතුරු දැනගන්න ලැබෙනවා. ඊට පස්සේ අපි එදාම මේ අවුරුදු 5ක් තිස්සේ දරුවා මේ පීඩාවෙන් පීඩා විඳින අතරේ අපි මේ ඒ දැනගත්ත දවසේම හේමාස් හොස්පිටල් ආයතනයට කතා කරාම ඒ කට්ටිය අපිට ඒ channel කරගන්න server සම්බන්ධ කරන්න පුළුවන් ඉදී අපිට කියලා දෙනවා. ඊට පස්සේ අපි සෙනසුරාදා දවසක දැනගන්නේ. ඊට පස්සේ සඳුදා දවස වෙනකොට අපි හොස්පිටල් එකට එනවා. ඊට පස්සේ පරණ දරුවාගේ අතීතයේ සියලුම විස්තර අපිත් එක්ක සාකච්ඡා කරලා මොකද්ද කරන්න පුළුවන් කියලා ඒ වෙලාවේ තීරණය කරනවා. ඒ වෙලාවේ අපිට CT ස්කෑන් එකක් කරගෙන එන්න කියලා. ඊට පස්සේ අපි එච්චර කල් දැකපු නැති කියන්නේ ගල් මුත්‍රා මාර්ගයේ පවා දරුවගේ හිර වෙලා තියෙනවා කියලා සර් අපිට පෙන්නලා දෙනවා. ඒ නිසා ඉක්මනින් ශල්‍ය කර්මයකට යන්න ඕනේ කියලා සර් අපිව එදාම ඇඩ්මිට් කරගෙන පහෝදා වෙනකොට දරුවගේ ශල්‍ය කර්මකට සිදු කරන්න පටන් ගන්නවා. ඉතින් මේ අපි අවුරුදු 5ක් තිස්සේ පීඩා වෙනකෝ ගල් එක සොළු මොහොතක් ඇතුළත පෑ එකමාරක් වගේ කාලයක් ඇතුළත අපිට දරුවා පහු ලබා දෙනවා. ඔපරේෂන් මේ එක ඉවර වෙලා ඉතින් අපිට හරි සතුටුයි සියලුම ගල් ඉවත් කරා කියලා සර් කියනවා. ඊට අමතරව මේ අපිට එතුම පැහැදිලි කරලා දෙනවා අර දරුවගේ තවත් යහපත් එතුම තීරණය කරලා ස්ටෙන්ට් එකක් දාලා දරුවට ඒ තවත් පහසු පිණිස ඒ දේවල් සකස් කරලා දෙනවා. ඉතින් මේ අපි ලොකු පීඩාවක් වින්දා මේක අපි තව දැකලා තියෙනවා මේ වගේ ගල් තියෙන දරුවෝ ඒ වගේ මේ වගේ පීඩා විඳින කට්ටිය. අපිට ඕනේ මේක මේ වගේ පහසු ක්‍රම තියෙනවා අද ගල් ඉවත් කරගන්න කිසිම කැපීමක් නැතුව කිසිම අතුරු ආබාධයක් කියලා දෙයක් නැතුව ඇත්තටම මේ දරුවා ඉතාම හොඳට ශල්‍ය කර්මයෙන් පස්සේ කුඩා දරුවෙක් මේ කෑම බීම නම් හොඳින්ම හිටියා. මේ අද අපි ආයේ දරුවගේ ස්ටෙන්ට් එක අයින් කරන්න ආපු දවස මේ සති දෙකකට පස්සේ දැන් දරුවා දැන් සුළු මොහොතකට කලින් තමයි ඒ ශල්‍ය කර්මයක් ඉවර වෙලා අපිට දරුවා ලබා දුන්නේ. දරුවා මේ වෙලාවේ ඉන්නවා ඉතාම හොඳින්. ඉතින් හරිම සතුටුයි මේ අපිට මේ අනිත් එක තමයි මට කියන්න ඕන දේ තමයි අපිට මේ සර් අපිට අපිට සවන් දීම අපිට ගොඩාක් මේ අරුණ නන්දසේන වෛද්‍යතුමා අපි බලාපොරොත්තු වෙන ආකාරය ගැන අපෙන් මුලින්ම විමසලා හිටියා. ඊට පස්සේ සර් ඒ උපකරණත් එක්ක දරුවගේ වයසත් එක්ක ඒක කොහොමද කරන්න කියන එක සර් වෛද්‍ය කණ්ඩායමත් එක්ක තීරණය කළා. අපිට සර්ගේ අදහස් මේ විදිහට බලාපොරොත්තු වෙනවා කියලා සර් අපිට කියලා දුන්නා මේක වෙන විදිහ. අනිත් එක තමයි කියන්න ඕන දේ තමයි අපේ දරුවගේ මුලින්ම එක මූත්‍රානාලයක් හොයාගන්න බෑ කියලා අපිට කීප තැනකින්ම කියලා තිබුණා. නමුත් සර් අපිට බලාපොරොත්තු දුන්න ආපු වෙලාවෙම ඒක බැරි වෙන එකක් නෑ අපි හොයාගන්නම් කියලා. අර ඒ විශ්වාසය අපිට හරි වටිනවා. ඒ කියන්නේ අපිට හැම වෙලාවෙම තිබුණා මේ විශේෂඥ වෛද්‍යතුමා ගැන විශ්වාසයක්, ඒ වචනවල විශ්වාසයක්. YouTube නාලිකාවේ දකින වෙලාවෙ පවා අපේ ලොකු විශ්වාසයක් ඇති වුණා මේක මගේ දරුවට හරියනවා කියන එක. ඒ ඔස්සේ තමයි අපි මෙතෙන්ට එන්නේ. ඉතින් ඒ වගේම එතුමා ඒ නාලෙන් අපි හොයාගන්න බැරි වුණා කියපු නාලේ හොයාගෙන එතුමත් ඒ විශ්වාසයෙන් අපිත් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කළා. දරුවා ගෙදර ගියාට පස්සෙත් පුද්ගලිකවත් ඉතාමත් වටිනවා අපිට. එහෙම වෛද්‍යවරයෙක් අපි හිතන්නේ කතා කරයි කියලා දරුවගේ තත්ත්වය ගැන අපෙන් විමසලා බැලුවා. අපි ඉතින් බොහොම මේ ගෞරවනීය එතුමාට ස්තුතිවන්ත වෙනවා අපි වෙනුවෙන් ඒ දරුවා වෙනුවෙන් කරපු කටයුතු පිළිබඳව. ඉතින් තව බොහෝ දෙනෙක් මේ ගල් නිසා පීඩා විඳින බවත් අපි දන්නවා. ඒ සියලු දෙනාට කියන්න මේ වගේ පහසු ක්‍රම තියෙනවා. මේ වගේ ඉතාමත් මේ දක්ෂ ඉතාමත් මේ වටිනා වෛද්‍ය සේවයන් තියෙනවා. ඒවා ලබාගෙන මේ තවත් වෛද්‍යතුමා ඒ කියන්නේ ඒ පිළිබඳ හොඳ දැනුවත් වීමක් ලබාගෙන අපිට ඉස්සරහට කරන්න ඕන දේවලුත් වෛද්‍යතුමා ඉදිරියට ගල් හැදෙන්නේ නැති වෙන්න මේක කොහොමද එන්නේ ඒ පරීක්ෂණ කටයුතු කරගන්න ඕන ඒවත් ඉදිරියට තවදුරටත් දැනුවත් කරන බව පැවසුවා. ඉතින් හරිම සතුටුයි අපි අද අපේ දරුවගේ ගල් නෑ ඉතාම විශාල ප්‍රමාණයක් ගල් තමයි තිබුණෙත්. බොහොම ස්තුතියි. බොහොම මේ අපේ අපේ ආගම අනුකූලව පින් අනුමෝදන් කරනවා සියලු දෙනාටම දීර්ඝාෂ ලැබෙන්න කියලා මේ වෙලාවේ. Sri Lanka's first internationally accredited hospital chain,
for quality and patient safety.